මොකද්ද පුතා ඒ ඇත්තටම උනේ එතන මේ ඕක කොයි වෙලාවෙද බොහොම ස්තුතියි හාමුදුරුවෝ. දැන් හාමුදුරුවෝ විතරයි මගේ මෙහෙම මොකද්ද ඇත්තටම උනේ කියලා සමහරක් අය වැරදියට තේරුම් අරගෙන මේක මේ බුදුහාමුදුරුවන්ට හිතාගෙන වැන්දා කියලා එහෙම හිතනවා. දැන් නමුත් ඇත්තටම හාමුදුරුවෝ මම හැමතිස්සෙම සිද්ධාර්ථ ගෞතම හෝ තථාගතයන් නැත්තම් වෙන බෞද්ධ ගීතයක් මගේ බෞද්ධ ගීත ගොඩාක් තියෙනවා. එහෙම කියද්දි මම හැමතිස්සෙම මං මොන ස්ථානයේ හිටියත් තනියම හිටියත් මං වැඳගෙන තමයි ඒ ගීතේ ගායනා කරන්නේ මොන ගීතයක් වුණත්. මොකද මට බුදුරජාණන් වහන්සේ ජීවමානව නැති නිසා හැමතිස්සෙම මං ඇස් දෙක පියාගෙන මං වන්දනාමාන කරනවා. ඉතින් මම කොතන හිටියත් දැන් කත්නෝරු හාමුදුරුවෝ එක්ක නෙවෙයි මං කොතනක හිටියත් මං තනියම හිටියත් නැත්නම් එළිය තැනක හිටියත් මං ගායනා කරද්දි මට ෆීල් එක ගන්න මම ඇස් දෙක වහගෙන වන්දනාමාන කරනවා. ඔව් දැන් හාමුදුරුවෝ ඔයා විරාජ් මං හිතන්නේ සමහරවිට ස්ටේජ් උඩත් වැඳගෙන ඔක කියනවා කියලා මට කට්ටිය කිව්වා. ඔව් හාමුදුරුවෝ ඇත්තටම මට ඇත්තටම මිනිස්සු දිහා බලාගෙන මට ඒක කියනවට වැඩිය මං මගේ ලෝකෙට ගිහිල්ලා මං ගායනා කරන මොකද ඇස් දෙක අරගෙන කිව්වොත් මගේ හැඟීම නැති වෙනවා හාමුදුරුවෝ හැමතිස්සෙම. ඒක නිසා මං හැමතිස්සෙම ඇස් දෙක වහ ගන්නවා. බුදුරජාණන් වහන්සේව සිහි කර ගන්නවා ඒ අවස්ථාවට. ඒක සමහර කට්ටිය වැරදි විදිහට දකිනවා සහ මම තනියම හිටියත් මං කියද්දි ඇස් දෙක වහගෙන අත් දෙක වැඳගෙන කියන්නේ හාමුදුරුවෝ. ඒ තරම් මං ඒ ගීත වලට ගරු කරන නිසා. ඔතන විරාජ් මේ හිත රිදිච්ච ගොඩක් අයගේ හිතේ තියෙන්නේ ඔයා මේ භගවන් කියන වචනේ තථාගත කියන වචනේ හාමුදුරුවන්ට කිව්වා කියලා හිතලා. ඒකට ඔයාගේ පැහැදිලි උත්තරේ නෑ. ඒ ඔයා හැමදාම බුදුරජාණන් වහන්සේ ගැන හිතාගෙනයි කියන්නේ කියන එක නේ. ඔව් ඔව්. ඒක තමයි ඇත්තටම දැන් කවුරු ඉස්සරහම මං කිව්වත් මිනිස්සු එක්ක දැන් මං ප්‍රෝග්‍රෑම් එකට ඊයේ ගිය හාමුදුරුවෝ ඒ ප්‍රෝග්‍රෑම් ප්‍රෙසිඩන්ට් ඉස්සරහත් මං ඇස් දෙක වහගෙන වැඳගෙන කිව්වේ. එතකොට සමහර අය හිතයි මේ ප්‍රෝග්‍රෑම් ප්‍රෙසිඩන්ට්ටත් වඳිනවා නෑ. මං ප්‍රෝග්‍රෑම් ප්‍රෙසිඩන්ට් නෙවෙයි වඳින්නේ. මං වන්දනාමාන කරන් මං ඇස් දෙක වහගෙන බුදු පියාණන් සිහි කරගෙන තමයි ඒක කරන්නේ. ඉතින් ඒක වැරදි විදිහට දකිනවා කියලා මං මොකක් කරන්නද හාමුදුරුවනේ ඉතින්. එතෙන්දී විරාජ් දැන් සමහර කෙනෙකුට අපි ඔය වැඳගෙන හිටගෙන කියපු ටිකේදී අපි මේ කිව්ව එක පැහැදිලි වෙයි. ඒක පිළිගනිමු. හැබැයි මේක අහන සමහර කෙනෙක් විරාජ් ඊට පස්සේ අර දන ගහලා වඳින තැනදී මේ වන්දේ භගවන්තං කියලා වැඳපු ටිකට කෙනෙක් සමහර වෙලාවට ආයි ප්‍රශ්න කරන්න පුළුවන්. ඔයා එතෙන්දී ඇයි එහෙම කරේ? ඇත්තටම හාමුදුරුවෝ දැන් හාමුදුරුවෝ එතන හිටියා කියන්නකෝ. මං ඔය ගීතේ ගායනා කරා හාමුදුරුවෝ ඉස්සරහ ඇස් දෙක පියාගෙන ඒත් බුදුරජාණන් වහන්සේ බුදු පියාණන් මතක් කරගෙන අවසානයේදී මම හාමුදුරුවෝ හිටියත් මං දන ගහලා වඳිනවා. මොකද බුදුරජාණන් වහන්සේ වෙනුවට දැන් ධර්මය ගෙනියන උතුම්ම කෙනා මං හිතන්නේ සංඝයා වහන්සේලා. ඒ වහන්සේලාට වන්දනාමාන කරා කියලා බුදුරජාණන් වහන්සේගේ සින්දුවක් කියලා කිසිම පාපයක් වෙන්නේ නැති වීම මම හිතන්නේ මට දැනෙන දේ. නමුත් එතන කවුරු හරි වැරදි දෙයක් දකිනවා නම් ඒකක් කමක් නෑ. වගේ මොන හරි වැරැද්දක් කරා නම් සමා වෙන්න ඕන. මං ඉස්සරහට ඒ වැරැද්ද ගැන මොකක්ද කියලා මං හොඳට අවධානයෙන් ඉන්න හාමුදුරුවෝ. විරාජ් ඉස්සරහට මෙන්න මේ දේ විතරක් කරන්න. ආයෙ කොතනකදී හරි ඔය ගීත වැඳගෙන කියද්දි අර ගීතේ අවසන් වෙන හරියේ අන්තිම ටිකත් ඉවර කරලා ළඟ ඉන්නේ වඳින්න කෙනෙක් නම් වඳින්න. ගීතේ අර එන්ඩ් එක ගන්න ගමන් වඳින්න යන්න එපා. එහෙම වුණොත් එහෙම මේ ප්‍රශ්නේ ආයි වෙන්න පුළුවන්. අන්න ඒක විතරක් හදාගත්තා නම් හරි පුතා එතන. අපර එක වැරැද්දක් වෙලා තියෙන්නේ හාමුදුරුවෝ. ඒක නිසා මේ මං ඇස් දෙක අරිද්දිම තමයි බුදු පියාණන් වහන්සේ සිහි කරගෙන ඉඳලා ඇස් දෙක අරිද්දිම තමයි මං දන ගහලා වැන්දේ. මොකද මට ඒක ලොකුවට හිතට ආවේ නෑ මේක මේ වැරැද්දක් වෙයිද කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ගෙනියන ඉහළම තැනක ඉන්න කෙනෙක් තමයි මං දන ගහලා වදින්නේ. ඒ කියන්නේ ඒ ධර්මයනේ ගෙනියන බුදුන්ගේ ධර්මයනේ. ඉතින් මං හිතනවා තප්පරයක පුංචි දෙයට සමහරක් අය වැරදියට තේරුම් අරන් තියෙන. ඉතින් කමක් නෑ කවදා හරි. නෑ විරාජ්, සාමාන්‍යයෙන් දැන් බුද්ධ කාලේ ධර්ම දේශනා කරාට පස්සේ හාමුදුරුවරුත් මිනිස්සු අවසානයේ අත් දෙක එකතු කරලා වැඳගෙන අවසානයේ කියන දෙයක් තමයි අච්චරියම් බන්තේ අච්චරියම් බන්තේ කියලා මේ ආශ්චර්යයි ස්වාමීනි ආශ්චර්යයි ස්වාමීනි කියලා කියනවා. පුරුද්දක් විදිහට සාමාන්‍ය ඒ කාලේ මිනිස්සුන්ගේ කටේ තිබිලා තියෙනවා මං අද පටන් බුදුරජාණන් වහන්සේව සරණ යනවා, ධර්මයේ සරණ යනවා, සංඝ රත්නයේ සරණ යනවා කියලා වැඳගෙන කියනවා විරාජ්. එතකොට ඒක දැන් හාමුදුරුවෝ ඉස්සරහා තමයි වැඳගෙන කියන්නේ. කියන්නේ හාමුදුරුවන්ට නෙමෙයි තෙරුවන්ට. ඔය එකම එක මිනිස්සෙක් අතින් පොඩි වැරැද්දක් වෙනවා එක තැනකදී බ්‍රාහ්මණයෙක් එයා ඔය රාග ද්වේෂ මෝහ ගැන ලස්සන දේශනයක් ආනන්ද හාමුදුරුවන්ගෙන් අහගෙන ඉවර වෙලා එතකොට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු අලුත ආනන්ද ස්වාමීන් වහන්සේට ඒ වෙලාවේ වැඳගෙන අර බ්‍රාහ්මණයා කියනවා මං අද පටන් ඔබ වහන්සේව සරණ යනවා දිවි හිමියෙන් කියලා ආනන්ද හාමුදුරුවන්ට කියනවා. එතෙන්දී ආනන්ද හාමුදුරුවෝ විරාජ් කෙලින්ම ඒක නිවැරදි කරනවා. නෑ නෑ මේ මාව නෙමේ සරණ යන්න ඕනේ, බුදුරජාණන් වහන්සේවයි සරණ යන්න ඕනේ. මම සරණ ගිහිල්ලා තියෙන්නේත් බුදුරජාණන් වහන්සේව, මමත් උන්වහන්සේගේ ශ්‍රාවකයෙක්, ඔබත් උන්වහන්සේගේ ශ්‍රාවකයෙක් වෙන්න කියලා ලස්සනට ඒක නිවැරදි කරනවා. ඉතින් සමහර විට මේ ඕක අර කතුමරුවේ හාමුදුරුවෝ ලොකුවට හිතුණා නම් මෙච්චර ප්‍රශ්නයක් වෙන කාරණයක් කියලා උන්වහන්සේත් ඔතන ඔයාට නිවැරදි කිරීමක් කරයි. විරාජ් ඔය සිද්ධියෙන් පස්සේ හාමුදුරුවෝ නිකන් හරි මොනවා හරි කිව්වේ නැද්ද මේ භගවන්තං කියලා මට වැඳලා දැන් ප්‍රශ්න වෙයිද මොකොත් එහෙම කියවුන්නේ නැද්ද හාමුදුරුවෝ අතින්? ඇත්තටම හාමුදුරුවෝ මේ දවස්වල ප්‍රශ්නෙක ඉන්නවා කියලා මං හිතනවා. මං ඒ ප්‍රශ්නේ කියන එක මං හිතන්නේ හාමුදුරුවන්ගේ තාත්තා අසනීපෙන් ඉන්නවා. අසනීපෙන් වෙද්දි ඒක නිසා කතුමරුවේ හාමුදුරුවෝ මං හිතන්නේ ලොකු සිත් තැවුලකින් ඉන්නේ. ඒ තාත්තා කෙනෙක්ට මොන හරි වුණාම කාට වුණත් ඒ සිත් තැවුල එනවා. ඉතින් ඒක නිසා හාමුදුරුවෝ මට කිසිම වෙලාවක වචනයක්වත් ඒ සම්බන්ධයෙන් කිව්වේ නෑ. මං දැනුණා මට හාමුදුරුවෝ මොකක් හරි දුකකින් ඉන්නවා කියලා. මං පස්සේ ආරංචි කරලා බලද්දි තමයි හාමුදුරුවන්ගේ පියාණන් මං හිතන්නේ රෝගාතුරව රෝහල් ගත වෙලා හිටියේ වෙලාවේ. විරාජ් ඔය මේ ගීතය ඉවර වෙනකොට වැඳීමක් කියන එකක් මං එතන හිතුවේ. ඒ කියන්නේ ගීතය කියලා අවසන් වීමක් එක්ක වැඳීමක්. දැන් සමහර වෙලාවට අපිට ඔය අවස්ථාව මුහුණ දෙන්න වෙන මෙහෙම තැනක් තියෙනවා. සමහර වෙලාවට අපේ දන්න පවුලක හොඳට සින්දුවක් කියන්න පුළුවන් දරුවෙක් එක්ක ගාථාවක් කියන්න පුළුවන් දරුවෙක් අපි ළඟදී ඒ අම්මා ළඟ මේ කියන්න පුතේ කියලා ඒ අම්මලා කිව්වට පස්සේ වැඳගෙන අපි ළඟ කියනවා ගාථා කියනවා සින්දු කියන සමහර ළමයි ඉන්නවා බුදු ගුණ හරි හරි. එතකොට ඒ ළමයාත් ඕක වැඳගෙන කියන්නේ ගාථා කියද්දිත් වැඳගෙන කියන්නේ. ඒ කියලා ඉවර වෙලා දැන් අපේ දිහාට හැරිලා තමයි කියන්නේ. මොකද හේතුව මේ මට ඉදිරිපත් කිරීමක් නේ ආ ඒක කරන්නේ මං ඉස්සරහා. ඒ නිසා හැබැයි යා වඳින්නේ බුදුරජාණන් වහන්සේට අර ගාථාව කියද්දි. ඊට පස්සේ ඉතින් කියලා ඉවරලා පුරුද්දක් විදියට මමත් දැකලා තියෙනවා ඒ කියන අය අපිටත් වඳිනවා. එතකොට මම එතෙන්දි මේ මට තමයි මේ ගාථාව කියලා මං වෙනුවෙන් වැන්දා කියලා හිතන්නේ නෑ. ඒ කියන්නේ වන්දනාව මට හැබැයි වචන ටික මට නෙමෙයි කියලා දන්නවා. ඉතින් මං හිතන්නේ කත්නෝරිය හාමුදුරන්ටත් ඒ දේ වෙන්න ඇත්තේ. ඕක අර ඇත්තටම සමහරු ප්‍රශ්නයක් කරගන්නේ පුතා ඔතන හාමුදුරුවන්ට භගවන් කියලා හෝ තථාගත කියන වචනෙන් ඇමතුවා කියලා හිතලා. දැන් ඔයාගේ නෑ කියන අර්ථකථනේ සමාජයට දෙන එක වටිනවා. ඔයා ඒක වැඳගෙන කියන එක ඇතුළෙම තියෙනවා ඒ වචනෙට ගෞරවයක් කරමින්, ඒ කියන්නේ පදවලට ඔයා හැඟීමක් දෙමින් ගෞරවයක් කරමින් ඒක කරනවා කියන එක. ඇත්තටම ගොඩක් ගායකයන්ට ඒ වචන ඇතුලේ තියෙන අර්ථය ගැන තේරුමක් නැතුව ඔහේ කියවනවා. ඔයා ඒ තේරුම හින්දාම වඳින්න ගිහිල්ලා තමයි අර වඳින්න ගිය දේවාලේ හිසේ කඩා වැටුණා වගේ එකක් වෙලා තියෙන්නේ. ඒක කමක් නෑ හාමුදුරුවෝ, මං මොකක් හරි වැරද්දක් කරා නම් නෑ. දැන් මේ වෙලාවේ විරාජ් ඔතන කවුරු හරි කෙනෙක් බනිනවා නම් ඔයාට ඒ බනින කෙනා බුදුරජාණන් වහන්සේට තියෙන ගෞරවය නිසානේ බනින්නේ. එතකොට අර බුදුරජාණන් වහන්සේට අගෞරවයකට බයින කෙනෙක් නෙමෙයිනේ. ඒ හින්දා ඒ බයින අයගේ හිතේ තියෙන්නේ භාග්‍යවතුන් වහන්සේ ගැන හැඟීමක්. ඇත්තටම හාමුදුරුවෝ එදා මගේ බලු පැටියට ලේ නැති වෙන මං හැමතැනම ලේ හොය හොය හිටියේ. දවසම මං මහන්සි වෙලා ලේ ටිකක් හොයාගෙන කොහොම හරි බලු පැටියව බේරගත්තා. බේර අරගෙන බොහොම අර කොණ්ඩෙත් අවුල් වෙලා මං නිකන් හැමතැනම දුවලා මහන්සි වෙලා මගේ ටී-ෂර්ට් එකත් මේ වෙලා එහෙම තමයි හාමුදුරුවෝ හදිස්සියෙම තමයි එතනදී හම්බුනේ. අනික වෙලාවත් මං හිතන්නේ මේ ටිකක් පාන්දර ඔව් රෑ 12:00 හාමුදුරුවෝ. ඉතින් බලු පැටියා ඕන තරම් මට සාක්ෂි තියෙනවා ඔප්පු කරන්න ගෙදරයි සහ හොස්පිටල් එකේ. ඉතින් බලු පැටියා කොහොම හරි බේරගෙන එයාට ලේ දැන් මිනිස්සෙක්ගෙන් ලේ ටිකක් ගන්න පුළුවන් වුණොත් බල්ලෙක්ගෙන් ලේ දෙන්න හැමෝම බය වෙනවා. ඒ කියන්නේ දුන්නේ නෑ සමහරක් අය. බලු පැටියගෙන් ලේ ටිකක් මගේ බලු පැටිය ඉල්ලපුවම දුන්නේ නෑ. නමුත් මං කොහෙන් හරි ගිහිල්ලා බලු 7 දෙනෙක්ගේ බ්ලඩ් චෙක් කරලා තමයි ඒක කරේ. ඊට පස්සේ අවසානයේදී ඕක කරලා මං මහන්සි වෙලා එතනට යද්දි හාමුදුරුවෝ මගේ ස්වරස්ථානවල මට දැනුණා මං ගායනා කරද්දි මහන්සියෙන් හිටියේ, මං නිදිමතත් එක්ක හිටියේ. මොකද බලු පෙට්ටිය බේර ගන්න එක තමයි මගේ ඒ අවස්ථාවේ හොඳම දේ. ඉතින් මහන්සි වෙලා ඉද්දි මගේ ස්වරස්ථානවල ගැටලුකාරී තැන් මතු වුණා. ඒකට මං හිතන්නේ ඒකටයි අත්නෝරි හාමුදුරුවන්ට සහ අනෙක් සංඝයා වහන්සේලාට හැමතිස්සෙම මං ගරු කරන නිසා ඒ අඩුපාඩුවක් වුණා නම් සමා වෙන්න සහ ඔබ වහන්සේ ඉස්සරහා මේක කියද්දි මොකක් හරි අඩුපාඩුවක් වුණා නම් සමා වෙන්න කියලා තමයි මං වැන්දි. ඒක පොතේ වාගේ ඔය තියෙන නිහතමානීකමට මං බොහොම මේ වෙලාවේ ප්‍රශංසා කරනවා. මං හිතන්නේ දෙවෙනිදා මගේ බෞද්ධ ඇල්බම් එකක් රිලීස් වෙනවා. ඒ කියන්නේ බෞද්ධ ගීත තියෙන ඇල්බම් එකක් වෙනවා මගේ. එතකොට මම හිතනවා ජනවාරි දෙවෙනිදා ජනවාරි දෙවෙනිදා වගේ තමයි මං ඒක. මිනිස්සුන්ට දෙන්න කියලා හිතන් ඉන්නේ. එතකොට හාමුදුරුවෝ හැමතිස්සෙම මම බුද්ධ ධර්ම වෙනුවෙන් ලොකු වගකීමක් මගේ ළඟ තියෙනවා. මම ගීත නිර්මාණය කරන්න ඕන මේ පොඩි ළමයින්ට සහ මගේ ගීත අහන තරුණ පරම්පරාවේ අය ඒකට ධර්මයේ පැත්තට යොමු වෙනවා. ඉතින් ඒක නිසා මට ලොකු වගකීමක් තියෙනවා. ඒක නිසා තමයි ඇල්බම් එක රිලීස් කරන්නේ. ඉතින් අපි දෙවෙනිදට මේ ඇල්බම් එකේම එනවා ස්වාමින් වහන්සේලා වෙනුවෙන් හැදෙන ගීතයක් තියෙනවා. එතකොට මං ඒ ගීතය ස්වාමින් වහන්සේලා වෙනවා. ඔබ වහන්සේ ඇතුළුව, රත්මනූර ස්වාමින් වහන්සේ ඇතුළුව මේ රටේ ලෝකේ ඉන්න හැම ස්වාමින් වහන්සේ කෙනෙක්ම වෙනුවෙන්ම ගායනා කරන ගීතයක් මගේ එනවා. ඉතින් ඒක ගැන සඳහන් කරන්නත් ඕනේ මේ අවස්ථාවේදී. ඉතින් ඒක මං හිතන්නේ ඒකත් වැරද්දක් වෙයිද දන්නේ නෑ. මං හිතන්නේ බුදුන් ගැන කියන්නේ නැtei මේ ස්වාමින් වහන්සේලා ගැන ගීත ගායනා කරන්න කියලා. නෑ, ස්වාමින් වහන්සේ කියන්නේ මට බුදුන්ගේ ධර්මයේ දැන් ගෙනියන ඉහළම තැනක ඉන්න කෙනා. බුදුන් දැන් අපි අතර නැති වුණත් උන්වහන්සේගේ ධර්මයේ ගෙනියන ඉහළම තැනැත්තා වෙනුවෙන් මං ගීතයක් කිව්වා කියලා මං හිතන්නේ නෑ මට පාපයක් වෙයි කියලා. බුදුන් ජීවත්ව සිටියා නම් උන්වහන්සේ සතුටු වෙයි කියලා හිතෙනවා. ඇයි උන්වහන්සේගේ ධර්මය අරගෙන යන ප්‍රචාරය කරන අය වෙනුවෙන් ගීතයක් මං නිර්මාණය කරා කියලා. ඉතින් මං හිතන්නේ හාමුදුරුවෝ ඒ ගැන හාමුදුරුවන්ට මොකක්ද තියෙන අදහස, ඒකත් මම මිනිස්සු වැරදි විදියට දකීද මොකද්ද කියන දේ මම අහන්න කැමති අවසාන. සංඝයා ගැන පහදින එක, සංඝයාගේ ගුණ අනුස්මරණය කරන එක භාවනාවක් විදියටත් කරන්න තියෙනවා. ඒ කියන්නේ බුදු ගුණ භාවනා කරන එකට කියන්නේ බුද්ධානුස්සති කියලා. සංඝයාගේ ගුණ අනුස්සති කරන එකට කියන්නේ සංඝානුස්සති කියලා. එතකොට බුද්ධානුස්සති සංඝානුස්සති කියලා භාවනා දෙකක්ම තියෙනවා විරාජ්. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ගුණ වර්ණනා කරලා ගීතයක් හැදෙනවා වගේම සංඝයා ගැන පොදුවේ ගුණයක් වර්ණනා කරලා සංඝ ගුණ ගයනවා නම් ඒක ඔයා නෙමෙයි චූල සුභද්‍රත් බුද්ධ කාලේ කරලා තියෙනවා ලස්සනට. ඒ කියන්නේ ඒක ලස්සන ගාථා ටික. ඔයා දවසක සින්දුවක් හදනකොට පුළුවන් නම් චූල සුභද්‍රගේ වචන ටික අරගෙන ඒකට ගැලපෙන වචන ටිකක් හදව ගන්න දවසක කවදා හරි මේ ඔයාට කවුරු හරි චෝදනා කරොත් සංඝයාගේ ගුණ කියපු එක වැරදක් කියලා ඔයා චූල සුභද්‍රාගේ ගුණ ටික අහන්න කියන්න ඒ කෙනාට. මේ හාමුදුරුවෝ මේ සින්දුවේ තාම රිලීස් වුනේ නැතුණාට මේක වචන ටිකක් තියෙන සැරියොත් මුගලන් කසුප් අනද හිමියෝ කියලා, බක්කුල රාහුල සීවලි අනුරුද්ධෝ කියලා. ඒ මග වඩිනා සහසක් බුදු සව්වෝ කසාවතෙහි බර පවසනු කොතරම් දෝ කියලා වචන පේළියක් තියෙනවා. එතකොට ඒ සම්බන්ධයෙනුත් අපි ඉස්සර හිටපු ස්වාමීන් වහන්සේලා නමිනුත් මං හිතන්නේ මේ හැම දෙයක්ම ඇතුළත්ව ස්වාමීන් වහන්සේලා වෙනුවෙන් මං හිතන්නේ ඉපදෙන ගීතයක් මේක. ඒ කියන්නේ අතීත අනාගත වර්තමාන ත්‍රිකාලික සංඝයා අරමුණු කරගෙන කරපු ගීතයක්. ගීතයක් හාමුදුරුවනේ. දැන් කාලේ ඉන්න හාමුදුරු ගොල්ලන්ටත් ඒ විදිහටම ගරු කළ යුතුයි. එතකොට තමයි ස්වාමීන් වහන්සේලා 95%ක්ම අපි හොඳයි. නමුත් සමහරක් අය විවේචනය කරන සමහර හාමුදුරු ගොල්ලෝ. නමුත් එයාලා නිසා අනික් කට්ටියට හානියක් වෙන්න දෙන්න බැරි නිසා හාමුදුරුවෝ එයාලට ඒ ගෞරවය ලැබෙන්න ඕන නිසා මම මේ ගීතය නිර්මාණය කරන්න කියලා හිතුවා. එක්කෙනෙක් දෙන්නෙක් කරන වැරදි වලට අපේ සංඝයා වහන්සේලා හැම දෙනාම පරි නෑ කියන දේත් මම ඒක නිසාම තමයි මේ ගීතය නිර්මාණය කරන්න හිතුවේ ඒ ගැන කියලා. අපි ඒ ගීතෙත් මේක අහන අයට අහන්න කියලා එහෙනම් ආරාධනා කරමු. ගොඩක් පිං විරාජ්, බොහොම නිහතමානීව මේ වෙච්ච ප්‍රශ්නේ සමාජයට පැහැදිලි කරන්න ඔයාගේ කාලය අරගත්තට පුතේ. බොහොම ස්තුතියි හාමුදුරුවෝ මට කතා කරාට. ඒ වගේම ඕන දෙයක් තිබුණොත් මට ඕන වෙලාවක මං පිළිතුරු දෙන්න ලෑස්ති ඕනම තැනක. කිසිම වෙලාවක හිතේ දුකක්වත් තරහක්වත් කිසිම කෙනෙක් ළඟ නෑ. මොකද මං ධර්මයේ ගීත ගායනා කරන නිසා මම හැමතිස්සෙම සංසුන් මනසෙන් හැමදේම දකින්න ඕනේ. ඒක නිසා වැරදි කියන අයත් එක්ක කිසිම තරහක් නෑ අපේ හාමුදුරුවනේ. බොහොම ස්තුතියි කතා කරාට. තෙරුවන් සරණයි විරාජ්. තෙරුවන් සරණයි..